ज्येष्ठ नियोजित पुलिसपति देशबंधु तेन्नकोन मैदाने लंका इतिहास पलवनी पारट बेडबल पुलिसपति के हरियाणा पुलिसपति के बेड बारे बेड बारेसा देशबंधु तेन्नकोन कोच्चर पुलिसपति हीनेला देशबंधु तेन्नकोन शुअर ने मैं मास तुनेकूल हमे फस्ट इन फलम अवस्थावेदी लगन फलवनी अवस्थावेदी गिहिला हरियट पोलिस्पति वर्ग समार जनमाद्य समाज माद्य मंदे अलग न्यायपत्र गुड समार समार हेलियन समाज माध्य वाले बेडबल के बेरीतरमेट ये समाज मध्यम न्यायपत्र पोहटे चीत गौन से मलमल गौन फेक अकउंट मे समाज मध्य दिगट हरहट पलट पाविचरण मे रटे एक्त एलियटे बोरव क्रियेट कर मल गौन से ए सोशल मीडिया नेटवर्क के सोशल मीडिया एक्टिविटीज रखी खंड है मुलु मणिम देशबंधु के मे कैंपेन के दान एनिसा देशबंधु कियान्नेम राजपक्ष नडे कवत्तक पिल्लियक विदर एक निश्चित है एक निश्चित है एनिसा रणिल विक्रमसिंह अपि केनवा परिस्सम वेन्न देशबंधु हरिला तमुंट कोई वेले केलिद कियला तमुंटवत हिता गन्न बेरिवे तिरान अलस्तत ए कथावे ए विदिहेम कियला तियन्न वेनवा बड़े भक्त आरक्षा रखकर पुलिसपति पुटोड़ गिणियान हेदुट मतक दिया सर्पया सर्पया मत इनसा देशबंधु तेन्नकोन कोई मोहते हरिला राजपक्ष के उड़ोकोल बेला तिरानलस्ताय रणिल विक्रम सिंह टाई एरलाद रणिल विक्रम सिंह तिरानलस्ता एक निश्चित है एक निश्चित है एक निशा द अभी देख ये काल वेड़ पास गरुड़ महासंघरत्न वेडम कर धर्मदेश मध्य साहुके मेरटे मिनसुट खाने मेरटे लक्ष गान वृत्ति के विद्वत् रटर मेरटे फैक्टरी वहीरा मेरटे मिनसुट बेहतने अत्यावश्य सकने मेरटे बेहद नतिवेल गेन बेहत हो सेल वतुपुरोल बोरु बेहत अदला कोटि प्रकोटि गान कोणवा महाजन दाने दवस बेहतवे तुनबीबू मिनिया बेहतवेलगा दवस वेल तुनका मिनिया वेलकर वेला कणगा अंत गील है भाई मेर रटे ए हाम दुरु अंत दान सपेन ए अहिंसक मिनिस्सुंगे दुख वेदना कंदुल सुसुम देखला ओय पपुव उनुने ने पपु उनुने ने एहेम ऐविल्ला माध्य साकच्छावत् कियला पालकयाट कियन्न बेरि वुणा उंबला मे आर्थिकयेन होरकन करला तियेनवा उंबला मे रटे धनय कोल्ल कला तियेनवा देशबंधु देशबंधु सिंगल बौद्ध मे प्रश्न मतलब ये दवस तिविच मध्य साकाचाट बल देशबंधु तेन्नकोन विरुद्ध चोदनाटिक बल हे भाई इवगन मीटने इवगन मीटने हेमती आगे अन्न खंड अलू गसा बसा दलियट अभी अपिक अन्े देशबंधु तेन्नकोन सिंगले बौद्धेन प्राश्न पलवेनिया निरंतर जयवर्धन देवनिया पतिनायक तुंगनिया देशबंधु हतरवेनिया प्रियंत वीर सूर्य
ओम दहावेनिया अजित पतिरन अजित रोहन अजित रोहन अजित रोहन दहावेनिया एक ऐसे ना दहावेनिया दक्कवा म सियालो जेस्ट नियोज्य पलिस्पति वरु सिंगल आई बाउट है अरु ऐनीसा बोरु आगंबादिया बोरु जातिवादिया मितंट अमुनन दरन वही तक्कड़ी कुपाड़ी उत्साह है मेरा टेन मिनिस्ट्रुंट नोटेरे नॉन में एक पटंगा से तिरान नालस पार्लिमेंट में पार्लिमेंट तिरान नालस का मतलब है एलटीटी त्रस्तवादी इंटर साली के निच्चे का खाओ दिखे मेरा टेन प्रजातंत्रवादी आकुलन चंदे नोटियन चंदे जमी में मिनिस्ट्रु वारा नहीं करा ये माचर इतिहास से मतलब है मंगल समरवीरलातीतुड़े महाअवतार विजेट කටියුත් කරපු කාලකන්ණී මිනිස්සු දැන් නැවතත් ගේන්න හදනවා ජාතිවාදීය යాగම්බාද මොන කුප්ප නරිදමු මොන කුප්ප නරිදමු මොකද මේ රටේ මිනිස්සුන්ගේ අල්ලන්න පුළුවන් හොඳම නිල දෙක ජාතිවාදීය යాగම්බාද මහින්ද රාජපක්ෂව ගේන කොටත් ගේනවා ඒක ගෝඨාභය රාජපක්ෂව ගේන කොටත් ගේනවා දැන් කොච්චර පල්ලයට බැලලා කියලා මන්නවා पुलिस पत्तियां बात करने वाला उन्ने गिराना थी। अरे क्या उन्नाल से के कहाँ हुआ? युद्धामुदा पति कहाँ रहा ले? मूलस्थाने नाम कामुदा मूलस्थाने गिनी अन्न किया। यह दान्ने पाहुगे काले नाम कामुदा पति के ने पत्तू ना। यह दान्ने पाहुगे काले गुणामुदा पति के ने पत्तू ना। यह दान्ने पाहुगे काले युद्धामुदा पति के ने पत्तू ना। इतने मेरे प्रश्न जी पे ने मेरे प्रश्न तीन ने देश बंधु तेन्न कौन के चर रहा वा देश बंधु तेन्न कौन किया ने पुलिस आख्या पनते पनस्ताय में वगंती है नियम कर लती है ना पुलिस के लगाने के कार्य बार ऐसा वक्की में किया ने कोटा से मूली का सिद्धांत है वा मूली का सिद्धांत है वा इष्ट करने असमर्थ है कि सोशल मीडिया वाली इंतहा मीडिया वाली में पुराक पेच मनुष्य पुराक पेच मनुष्य यानी अभियान ने किरान नाला समाप्त कर रहेगी अभियान ने रानी रिक्कर सिंह जनाधिपति बन रहेगी मैं पुलिस डिपार्टमेंट तो है वही तारा मटा हिंगना ही को वही तारा मटा बंकलों उगत बुद्धिमात राटट वगर की वही पुलिस पद वाले पद कर गाने बैठे तारा मंगाहान ने अरे जेस्ट नामावली इन्न जेस्ट नियोज्य पुलिस पद वरु තමගේ හදවතට තට්ටු කරන මේ ප්‍රශ්න අහන්න ඕනේ නැද්ද? ඇයි තමුන් මේ ධූරයට නුසුදුසු වෙන්නේ කියලා? දේශබන්දු තෙන්නකෝන් කොහමද සුදුසු වෙන්නේ කියලා? ඒ තමයි දේශබන්දු තෙන්නකෝන් හැදෙන්නේ වැඩෙන්නේ හුරුතල් වෙන්නේ. කෙලිලොලෙන් කාලය ගත කරන්නේ දේශපාලඥයන්ගේ ඔඩොක්කු නිසා. ඒ නිසා ඒ වෙනුවෙන් ඒ දේශපාලඥයෝ පෙනී ඉන්නෝ. ඒ වෙනුවෙන් ඒ දේශපාලඥයන් වෙනුවෙන් वहाँ प्रकाशन गुप्त करने लायक थी, तब तब दानी नाम से लखन्दा है मुकुट पहले कहीं लगी, ये क्या मेरा दिल खत्म दे, है बैंग रानी विक्रम सिंह का, मां क्या बोलती मेरा स्टूडियो आते हैं, मुकद रानी विक्रम सिंह का जनाधिपति वर्या, ओने का मत दिव्बा ना, देशबंधु तेन्ने कौन में पुलिस पति कराने දේශබන්දු තෙන්න ඔබ වුණ පොලිස් ප්‍රති කරේ නැහැ එයාව කරේ වැඩ බලන පොලිස් ප්‍රති ඒක මාස 3කටයි කරලා තියෙන්නේ ඒ නිසා අපි විශ්වාස කරනවා රනිල් වික්‍රමසිංහ කල්පනා කරමින් ඉන්නවා මේ මොහොතේ දේශබන්දු තෙන්න කොන්ව තියාගන්නවද නැද්ද කියලා තියාගන්නවද නැද්ද ඒ නිසා අපි නිශ්චිතව කියනවා දේශබන්දු තෙන්න කොන් කියන්නේ පොලිස් ආඥා පනති 56 වෙනි වගන්තියේ තමන්ට පැවරිච්ච වගකීමවත් ඉෂ්ට කරන්න බැරි වෙච්ච අසාර්ථක පොලිස් නිලධාරියෙක් කියලා. අසාර්ථක පොලිස් නිලධාරියෙක් කියලා. මහනකොට තව්ව දෙනවා
ජාතික ආරක්ෂාව ගැන මම බලන්නේ. මට වචනයක් අවකට කියන්න බෑ. සමා වෙන්න. ජාතික ආරක්ෂා. රෙද්ද ජාතික ආරක්ෂා. මරු ජාතික ආරක්ෂාව රකින්න එන මිනිහා. පල්ලි වලට ගහනවා ඉන්දියන් හයි කමිෂන් එකට ගහවි කියලා පණිවිඩ පණිවිඩ කියනකොට පෞද්ගලික නිවාඩු දාලා හෝටලයක කාලය ගත කරපු මිනිස්සයා පාර්ලිමේන්තුවේ එහෙමයි කිව්වේ. පාර්ලිමේන්තුවේ එහෙම තමයි කිව්වේ. හෝටලයක කාලය ගත කරපු මිනිස්සයා දැන් කතා කරනවා මං ජාතික ආරක්ෂාව බලගන්න. මෙච්චර කල් කා බලාගත්තේ කාගේ ආරක්ෂාවද කියලා අපිට පැහැදිලි වෙනවා. මෙච්චර කල් ඔය ඉන්න වෘතල් වෙන පාලකයන්ගේ නායකයන්ගේ කියා ගන්න අවුන්ගේ බේබිලගේ ජාතික ආරක්ෂාව බලා ගැනීම හින්දා මේ සුවච කීකරු බඩු කුක්කාව පොලිස් දෙපාර්තමේන්තුවේ මුල් පිටුවේ තබා ගැනීම අවශ්‍ය වෙනවා. දැන් ජාතික ආරක්ෂාව බලා ගන්න කටයුතු කරන මිනිහා වැඩ කරපු විදිය මෙන්න මේකේ තියෙනවා. මේ ඇවිල්ලා පාස්තු දින ප්‍රහාරය සම්බන්ධයෙන් ජනාධිපති කමිෂන් සභාවේ විශේෂ ජනාධිපති කමිෂන් සභාවේ අවසන් වාර්තාව මේක තියෙනවා. ඉංග්‍රීසි වෙලෙම නම් 312 වෙනි පිටුවේ, සිංහල වෙලෙම නම් 350 වෙනි පිටුවේ. 350 වෙනි පිටුවේ දැන් ජාතික ආරක්ෂාව ගැන කතා කරන මිනිහා මෙච්චර ත්‍රස්ත ප්‍රහාරයක් එල්ල වෙයි කියලා තිබිච්ච වෙලාවේ රටට මීයා කරන්න ඕනේ කියලා හෝටලයක සැප ගන්න එක ස්විම් පූල් එකේ ජෙබුම් ගහන එක එයාට කරන්න තියෙන වැඩේ ඈ අර අප්‍රේල් මාසේ පස්වෙන්දා 2022 අලුයම පාන්දර 3ට ගැලණිගමට ආපු ලොරි රථේ ඒ සැරෙන්වරය පරීක්ෂා කරලා බලන්න හදනකොට තකානියක් පාන්දර 3ට ලැගිලා හිටපු දේශබන්දු දෙන්න ඕන කියලා ඔක බලන්න එපා ඔක යවන්න ඔන්න ජාතික ආරක්ෂාව දේශබන්දු දෙන්නකෝ මොකද්ද මේක කියන්නේ නියෝජ පොලිස් පෙති දේශබන්දු දෙන්නකෝ පාස්තු ප්‍රහාරයේ සිදුවන විට ඔහු කොළඹ උතුරේ ස්ථිර නියෝජ පොලිස්පතිවරයා වූ 2019 9 4 11 වන දින ඔහුට C4 අයන්න ආයන්න ඈ ඇති මෙන්ම VPN හරහාද ලැබී තිබේ. C4 ලෙස ලකුණු කරන ලද ලියවිල්ල ලැබීමේ පසු ඔහු C365 ලෙස ලකුණු කර ඇති ආවරණ ලිපියක් සාදා C4 සමග අමුණා ඇති අතර ඒ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී චන්ද රතුකෝර සහ පොලිස් අධිකාරී සිසිල් කුමාර වෙත යවැත්තේ 2016 10 19 4 12 දින කෙසේ වෙතත් ඔහු එම C365 ලිපිය යැවීම හැර වෙනත් කිසිදු පියවරක් ගෙන නැත. වෙනත් කිසිදු පියවරක් ගෙන නැත. මේ ලිපිය කියන්නේ ප්‍රහාර මාලාවක් ගැන. මේ ලිපිය කියන්නේ ප්‍රහාර එල්ල කරන්න යන ත්‍රස්තවාදීන් කණ්ඩායමක් ගැන. මේ ලිපිය කියන්නේ ත්‍රස්ත ප්‍රහාර එල්ල කරන්න යන ත්‍රස්තවාදී ප්‍රහාර මාලාවේ ස්වභාවය ගැන. ස්වභාවය. හැබැයි මෙයා මොකද කරන්නේ? ජාතික ආරක්ෂා ගැන මහලොකට කයයි පොයයි කියන එක. මොකද කරන්නේ? කරන්නේ ලියුමක් යවලා කඩේ වහලා පැත්තකට බලන් ඉන්න විතරක් නෙමෙයි නිවාඩු දාලා එයා අර පූල් එකේ බැලලා දියබුන් ගහන මරුනේ ෂෝක් එක ඊළඟට කියනවා කෙසේ වෙතත් ඔහු සිතුන්සියට පහ ලිපිය යැවීම හැර වෙනත් කිසිදු පියවරක් ගෙන නැත ප්‍රහාරයට පෙර කනිෂ්ඨ නිලධාරිකෙන් C4 සම්බන්ධ වාර්තාවක් ලැබීමට ඔහු අපෝසත් විය ඔහු හුදේ පණිවිඩ කරුවෙකු ලෙස පමණ මේ පළාත් අපාර ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා තැපල්කාරයෙක් වැඩිද කරන්නේ එයාට තියෙන තැපල්කාරයෙක් වැඩිද කරන්නේ ලියුම මේ ත්‍රස්ත ප්‍රහාරයක් ගැන තියලා තියෙන ලියුම නැත්නම් මේ රැක කවුරුන් ඩිනර් එකට එන්න කියපු එක නෙමෙයිනේ මේක ත්‍රස්ත ප්‍රහාරයක් ගැන කියලා තියෙන ලියුම දැන් කතා කරනවා මගේ ප්‍රමුඛ වක්‍යම ජාතික ආරක්ෂාවට කෙලවල ජාතික ආරක්ෂාව බල්ලට දාලා ජාතික ආරක්ෂාව බින්දුවට යවන ඔක්කොම කරලා දැන් වැඩවල පොලිස්පති වෙලා කියනවා මාස තුනේදී මගේ ප්‍රමුඛකාරය ජාතික ආරක්ෂාව මරු පුතයා ජාතික ආරක්ෂාව බාර දුන්නා. නරියකර බුල් කොළු බාර දුන්නා වගේ තමයි. ඊට පස්සේ කියනවා රාජකාරී කිරීමට ඔහු අසමත් වේ. ඒ අනුව ඔහුට විරුද්ධව විනය පරීක්ෂණයක් පැවැත්විය යුතු බවට පරීක්ෂණ කොමිෂම නිර්දේශ කරයි. පරීක්ෂණ කොමිෂම නිර්දේශ කරයි. දැන් පරීක්ෂණ කොමිෂම කියන්නේ විනය පරීක්ෂණයක් කරන්න කියලා. ඇයි විනපක්ෂ මේ තරමට රාජකාරිය පැහැරලා තියෙනවා පැහැර හැරපු රාජකාරියේ ප්‍රමාණය ජනාධිපති විශේෂ විමර්ශන කමිෂන් සභාවේදී අනාවරණය වෙලා තියෙනවා පැහැර හැරියේ කොහොමද කියලා
හෙළිදරව් වෙලා තියෙනවා. දැන් එච්චර ගැඹුරට කරමු විමර්ශනයක්. විනය පරීක්ෂණ කමිටුවකින් එහෙම එකක් මෙයා කරේ නැහැ කියලා කියන්න පුළුවන්. එහෙම කරව නැහැ කියලා කියන්න පුළුවන්. එයා රාජකාරිය අකුරටම ඉෂ්ට කරේ කියලා කියන්න පුළුවන්. හැබැයි අපිට දැන් තියෙන ආරංචිය තමයි එහෙම එකක් කරලා ඉන්නේ. හොරාට කාටත් හෙළිදරව් කරන්නේ නැතුව විනය කමිටුවකුත් දාලා ඒකේ නිර්දේශත් අරගෙන තියෙනවා කියලා අපිට ආරංචි. හැබැයි අපි ඒ ගැන පුදුම වෙන්නේ නැහැ. ඇයි මේ වැඩේ කරන්න ඕනේ? පොලිසිය බාර ඇමති පොලිස්පතිවරයයි එකතු වෙලා. ඒ නිසා පොලිසිය බාර ඇමතිතුමා මේ වෙලාවේ දේශබන්දු තෙන්නකොන් බඩේ තියෙන රත්තරන් බිජුවගේ රකින්න දරන ප්‍රයත්නේ ගැන අපිට පැහැදිලි. ඒ නිසා ඕනම දෙයක් මේ ලංකාව ඇතුළේ වෙන්න පුළුවන්. බලයට එන 273 බරන්න පුළුවන් නම් 500ක් අබ්බගාට අසන්න කරන්න පුළුවන් නම් මොනවද කරන්න බැරි? ඡන්ද නවත්තන්න මිලියන 700ක් විතර එල්ටීටී ත්‍රස්තවාදීන්ට දෙන්න පුළුවන් නම් තව මොනවද මේ රටේ කරන්න බැරි? මේ රට ඕන දෙයක් කරන්න පුළුවන්. එමුණ ආදරණීය අම්මිකාද, ඔබේ වගේ ජීවිත කියන්නේ මොනවද? මේ මිනිස්සු මේ කරන දේවලුත් එක්ක ගත්තා. ඒ නිසා අපි නිශ්චිතව කියනවා මේ වගේ තුට්ටු දෙකේ පොලිස් ප්‍රතිලඩා මේ රටවල් වලට හරියන්නේම නැහැ. අපි කියන්නේ ඒකට සුදුසු පොලිසිය ඇතුලේ ඉන්න මහත්ෙක් හොයාගෙන ඔහුව පොලිස්පති කරන්න. එච්චරයි.